දැන් වෙලාව 6:36යි. අපි අද උසස් පෙළ ජීවිතයේ දෙවෙනි ව්ලොග් එක පටන් ගමු. Let's go. අපි ඉන්නේ බස් හෝල්ට් එකේ පන්නල හිල්. අපි දැන් බැංකුවට එනවා සල්ලි ගන්න. ගායිස් අපි සල්ලි අරන් ඉවරයි. අපි දැන් බස් එකට යනවා 7:10ට මෙතනින් බස් එක තියෙන්නේ. මගෙන් යාළුවෝ නගිනවා. අර කෙරවල එක්කෙනා ගන්න තියෙන්නේ. පේන්නේ නෑ පන්තියට යනකම් ඉන්නේ ඇත්තටම කිව්වොත්. මොනවාද කෙමිස්ට්‍රි? ඕකේ. දන්නවනේ ඉතින්. අර යාගේ මොකද්ද යාට? නම මොකද්ද? මෙයා බොක බොක බොක. මෙයාටත් මේ අතාරලා යන්න ඕනේලු. අර වගේ ආයි දන්නවනේ ඉතින්. කෙලින්ම ආයේ මේක දැන් මිස්ටර් බීස්ට් මට කිව්වා. දන්නවනේ ඉතින්. Come on, man. ඊයේ පාන් ඉවර දොරට තට්ටු කරලා අර කරන්ට් එක නැති වෙලා මිස්ටර් බීස්ට් ඇවිල්ලා ෆෝන් එක පොඩක් ඉල්ලනවා. ඒ මිස්ටර් බීස්ට් ඩොනල්ඩ් ට්‍රම්ප්. අපි යකෝ උඹට කියන්නේ මිස්ටර් බීස්ට් අපේ ගෙදර ඇවිල්ලා පටවල ඉන්නවා. පටවල ලව යාළුවනේ බොරුවක් කියන්නේ. නෑ, අර ශාම කියන්නේ අර පටන් අර යකෝ. පටන් අරන් තියෙන්නේ ආයුබෝවන් කියන්නේ. මේ පන්ති උන් හිතයි දන්නේ අපිට පිස්සු කියලා සාමාන්‍ය. කො දැම්මම බ්‍රදර් උඹ අයින් කරලා ඉතින් දැන් මොකද්ද කරන්නේ? ආයුබෝවන් කියන්නේ. ඇයි ඔයාගේ දෙපැත්තෙන් කොණ්ඩේ කපලා තින්නේ? මං කපන්න හ්ම්. සාද පිළිගන්නවා. ඔව්. අපේ බඩු ජීවිතේ. අද අපි හදන්නේ යන්නේ. ළමයි. Nice. ඒක මම දැන් එහෙම තමයි. මොකද කියන්නේ? අපි දෙන්නා එක වගේ පේන්නේ. අර දෙන්නේ එක වගේ. නෑ එහෙම එක වගේ නෑ ඔයා පළවෙනි. අනේ ෂර්ට් එක කතා කරන්නේ. එහෙම තමයි. දැන් අනික මූ මහතයි. ඔව්. නෑ අරක නෑ මහතට පේන්නේ. ඒ කැමරාවට පේන්නේ වෙනමයි. පාන. නෑ මං කියන්නේ මං මොකද කියන්නේ මෙයා හැබැයි මං අහුවොත් ඔයා දෙන්නෙක් ගන්න ඕනේ. මම ගහලා දෙන්න. නෑ නෑ එහෙම නෑ. ඔයා කලබල වෙන්නේ කලබල. Daddy, chill. ඔයා කෙල්ලෙක් අද පන්තියේ කෙල්ලෙක් එයාට යාළු වෙන්න මොකද ඕනේ? කැමති කැමති කිව්වොත් අපේ මං කීයද දෙන්නේ? මොකද කියන්නේ? වැඩක් නෑ අර අන්න ඒකනේ. ඔය ඔය ෆිල්ම් වල එච්චර බල ඌට ගැහුවා ටවුන් එකට යන්න කලින් මුන් එක්ක එකතු අන්න ඒකයි කොල්ල අර අධ්‍යාපනය Why are you gay? අර අධ්‍යාපනයේ නැඹුරු වෙච්ච මනුස්සයෝ. අම්මෝ. ලකුණු කීයද ලකුණු? බිල් සර් ආවා. සර් ආවා ගයිස්. එයා පිටවෙයි කියන එක පේපර් එකේ තිබුණා කියලා පපු වරන එක. අපි සමීකරණ ලියන්නේ නෑ. හරි. අපි දැනන් ඉන්නවා. එහෙනම් මේකේ නයිට්‍රේටයක් තියෙනවා කියලා. හරි. Boring. Interval අපිට. ඔයාට මේ බ්ලොග් එක ගැන ඉංග්‍රීසි වලින් කතාවක් Yes, actually I can. So what are the things that you need to know? Anything. What do you mean by saying anything? පොඩ්ඩක් එළියට එන්නකෝ. මට කතා කරන්න දෙයක් තියෙනවා. කාටද දෙන්නේ කියන්නේ? ළමයා ඔය ක්‍රීම් පාට එකට නිල් පාට ෂර්ට් එක මැද්දේ ඉන්න කළු පාට බැගි එකක් ඇඳන් ළමයා එන්නකෝ එළියට. ගම් එක. කියන්න ඔයා කියන්න වර මාත් කියන්න. So ladies and gentlemen, welcome to today. Today we are going to visit a beautiful vlog by Manu Vlogs. So thank you for the supporting to us. අඩු කේක් එකක්. So now we are going to a cafe to eat some sweets and we can see a lot of 2600. So we can see a lot of sweets and එන්න එන්නකෝ. Hey yo, what the fuck? අපි ඉන්ටර්වල් එක ඉවරයි. ඉතින් දැන් ඉතින් යන ගමන් අර පිටිපස්සේ කට්ටිය ඉන්නවා ඔයාලට පේන්නේ ඇති. Oh shit. Here we go again. ආයෙ දන්නවනේ ඉතින්. ලස්සන කෙල්ලෝ දෙන්නෙක් හිටියා ඇත්තටම. අපි නම් මම නම් දැක්කේවත් නෑ. ආ දැන් කියන්න ඔයා මේ පිළිබඳව ඉංග්‍රීසි වලින් මොන හරි කියන්න. මොනවාද ඔයාට ඉංග්‍රීසි වලින් කියන්න ඕන මේ වැලක්. මගේ වැලක් නෙමෙයි කියන්නේ අපි රෙදි වල ගැන කතා කරන්නේ. ඒක බ්‍රෑන්ඩ් වල ක්ලෝත්ස් සෙල්ලම් තියෙනනේ ඒක කිව්වේ. මං කියන්නේ ඔයාගේ දුලානිගේ සම්බන්ධය ගැන ඔබ කියන්නේ. ඔයා කතා ඉන්න. කට් කට් කට්. ඇත්තටම ක්ලාස් ඉවරයි. මේ කෝල් එක ගන්නකො අපි මේ චතුරෝ මේ ඔය බයෝ කරනවා කොහොමද? ආදරය ගැන කිසි ආදරයක්. අපි මැප් එක බලලා යන්නේ පේනවනේ. පයින් යන්නේ මැප් එක බලාගෙන. අපි ලිෆ්ට් එක යන ගමන් ඉතින් ආයෙ දන්නවනේ ඉතින් ආයෙ බලලා. අපේ කොල්ලෝ ඇඳුම් බලනවා ඉතින් දන්නවනේ ඉතින්. ඔව් මේ එයා මල් කඩන. එයා සූම් කරලා වැරදි ඈ අන්න එක වැරදි. ලෝක කරනවා. ඔය ඔය ඈ පේනවනේ. නෑ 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 එතන අපි දැන් ඔයාලා ලස්සන view අපි කට් කොල්ලොන්ගේ ලස්සන පෙන්නන්න යන්නේ ඉතින් ඇත්තටම. ආයෙ දන්නවනේ ඉතින්. එළිය නෑ. එළිය එළිය වැඩි කරමු. එළිය වැඩි කරන්න බැයිද? ආ බලන්න. උඩින් වැඩි කරන්න. වැඩි කරන්න. එච්චර. ආ දන්නවනේ කොල්ලෝ ඉතින් ආයේ සෙල්ලන්නේ ඇඳුම් බලන්න ගැටුනේ නෑනේ ෆොටෝ එක. ඔව්, අපි දැන් ඇත්තටම අපි කිව්ව ඇතුලේ ඉන්නේ. කියන් තියෙන ඇත්තටම මෙහෙම වෙච්ච එක සම්බන්ධයෙන්. ඇත්තටම කිව්වොත් මට මේ ළමයි ටික බලාගෙන මං හරි අමාරුවෙන් තමයි ජීවත් වෙන්නේ. ඇත්ත ඇත්ත ඇත්ත. කොච්චර දුකක්ද කියලා නම් මේ 330 250 උස්සන් කියලා මට හරි පොඩි පොඩි ළමයි කෑල්ල නේ. කොච්චර දුකක්ද මං මේ ළමයි ටික බලාගෙන කන්ඩ නෑ උදේට කෑවේ දවල්ට කෑවේ රෑට රෑට කෑවෙත් නෑ තාම රෑ වුණේ නෑ. දැන් රෑ වෙනවා මේ යන විදිහට නේ. හරිම වේදනාවෙන් මං මගේ මේ ෆෝන් එක මොකද්ද වර්ගය කියන්නේ? මේක මේ S23 Ultra එකක් මට වැටිලා තිබිලා හම්බුනේ. ආ වැටිලා තිබිලා හම්බෙච්ච හන්ද. පෙන්නන්න බෑ නේ. ඔව්. පෙන්නන්න ඔය. චීන දෙක අපි ෆිල්ම් එක බලන්න යන්නේ දැන් බඩු අරගෙන. Why are you running? Why are you running? පල්ලෙහා කරලා. Gay! අපි ෆිල්ම් එක පටන් ගන්නේ 4ට. දැන් 4ට විනාඩි 2යි තියෙන්නේ. ෆුල් වෙලා තිබ්බොත් අපිට ගෙදර යන්න වෙනවා ඇත්තටම කිව්වොත්. අපි ෆිල්ම් හෝල් එක ඇතුළට ගිහලා අප්ඩේට් එකක් දෙන්නම්. ඈ තනින් දැන් කොහෙද ඔය කෙල්ලන්නේ? බෙල්ලේ. ඇයි මොකද? යන්නකො කරදරයක් වෙන්නේ නැතුව. අප්පා දැන් මං වැරදි දෙයක් දැව්වොත් වැඩිහිටියත් කතා කරන්න ඉගෙන ගන්න. යන්නකො කරදරයක් වෙන්නේ නැතුව. තම්නේල් එක නෙවෙයි සිනමැටික් වීඩියෝ එක. බයි ඔයාලා බයි කියන්නේ. ආ අර බයි පන්තියෙන් නෑ නේද? නැතුව ඉතින් මගේ අවසාන දවස. හෙට එන්නේ මට. ඔව්. හෙට නෙවෙයි. ලබන අවුරුද්ද. නෑ නෑ උඹ වරින් දිගටම හරිද? උඹ මේ පිස්සු වෙන්න එපා. ඇත්තටම අද මගේ අවසාන දවස. ඕපනින් එක කෙලවෙන්නේ නෑ ආයෙත් මට කෙලවෙන්නේ මං දන්නවා ඉතින් ගෙදර. ඒත් කෙලවෙනවා. මං තමිලි ආයෙත් කෙලවෙනවා. තමිලි ගොත් කියලා. ඇත්තටම ඔයාලට මේ හරි ඔයාගේ ඉංග්‍රීසි කතාව කරන්න. එපා බා. ඒක යන්න. උන් කියන්නේ ස්පීච් එක. අර අන්න හරි. සජිව Thank you speech. Democratic ඒ කතා කරනවා අර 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 කියන්නේ People's Democratic software engineering software engineering and machine learning. Data science. ඇත්තටම ඔයාලට මොනවා හරි කියන්න තියෙනවද මං නික් මේව සම්බන්ධව? දැන් බය එන්න වෙනවා. ඔව් ලබන සතියේ නැත්තම් මට කෙලවෙනවා. ඉනෝගනික් ඕගනික් කෙලවෙනවා.. ඇත්තට මෙතනදි උනේ අපි කෑ ගහපු හින්දා එතන හිටපු ගෑනු ළමයෙක් නැගිටලා ගියා. ඒ පොඩ්ඩක්. නෑ නෑ ඒ මම හින්දා නැගිටලා ගියේ නෑ. කමක් නෑ අපිට. ඔව් අපිට මොකද ඒකට මම මේ ව්ලොග් එක කරා. අපි පිටිපස්සේ සීට් එකේ හිටියේ. ඕන්නම් එයාටත් එක්ක ගියේ ඉතින් වගේ. මේ වගේ ඒවා පේන්නේ ටෝච් එක ගන්න. අර පැත්තේ කළු ජාතිකව කපනවා දැක්කද පොත්තල තුන් ඉඳ උනේ. මොනවා කියන්නේ? අතට මිසිං වුණා නේද? බස් මේ මට දත් ටිකක් පේනවනේ. ආ ඔයා අනිත් එක්කෙනානේ. නෑ බස් එකට ආවා. ඒක මට නැති වුණා. දැක්කද නෑ? මේ ඔව් බං නෑ ෆ්ලෑෂ් හරි වල චතුර පේන්නේ නෑ. හරි හරි.